ටැගී චෝක් channel එකට සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද Hello World program එක කෝඩ් කරන්නේ කියලා. ඉතින් මම මෙතන කලින් වීඩියෝ එකේදී කිව්වා src folder එකේ තමයි අපි කෝඩ් කරන Java file create කරන්න කියලා. එහෙම නැත්නම් src folder එක ඇතුලේ තමයි අපි create කරන සියලුම Java file ටික තියාගෙන ඉන්නේ. ඉතින් මම මෙතනදී src folder එක select කරලා ඒක උඩ right click කරගන්නවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට options කිහිපයක් එනවා. ඊට පස්සේ මම මෙතන new කියන එක යටතේ තියෙන Java class කියන option එක උඩ click කරගන්නවා. click කරගත්තට පස්සේ මෙතනදී අහනවා ඔයා Java class එකට දෙන නම මොකක්ද කියලා. ඉතින් class එකකට නමක් දෙනකොට ඒක use කරන purpose එක අනුව නම දෙන්න. ඉතින් මම මෙතනදී යන්නේ hello world කියන එක print කරගන්න. ඉතින් මම මෙතනදී class එකටත් නම දෙන්නේ hello world කියලා. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මම මේ විදිහට class එකට hello world කියලා නම දුන්නා. ඒත් එක්කම පල්ලෙහාට බලා ගන්න පුළුවන් class කියලා තියෙනවා interface ඒ වගේම enum annotations කියලා. ඉතින් මේ දේවල් ගැන අපි ඉස්සරහට සවිස්තරාත්මකව කතා කරමු. හැබැයි මෙතනදී අපි යන්නේ class එකක් create කරගන්න නිසා class කියන එකේ උඩ double click කරගන්න. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට hello world කියන class එක create වුණා. ඊට පස්සේ අපිට Java programming වලදී අමතක කරන්නම බැරි method එකක් තියෙනවා main method කියලා. අපි ඉස්සරහදී සවිස්තරාත්මකව මේ class එකක් කියන්නේ මොකද්ද? මේ method එක කියන්නේ මොකද්ද කියලා කතා කරමු. එතකන් අපි මේ Java වලදී අමතක කරන්නම බැරි main method එක ලියා ගමු. ඉතින් අපි මේ විදිහට මේ main method එක ලියා ගන්නවා. ඉතින් මේක ලියන syntax එකක් තියෙනවා. මේක අනිවාර්යයෙන්ම මේ විදිහට ලියන්න ඕනේ. මුලින්ම public මේ දේවල් ගැන අපි ඉස්සරහට බලමු මොනවද මේ public කියන්නේ මොනවද කියලා. ඒ දේවල් බලමු. දැනට අපි method එක ලියාගමු. public space එකක් තිබ්බා static ඊට පස්සේ space එකක් තියලා void ඊට පස්සේ main ඊට පස්සේ brackets ඇරලා string කියලා ලියා ගන්නවා. capital S වලින් පටන් ගන්න string ඊට පස්සේ square brackets අරනවා. ඒ කියන්නේ array එකක්. අපි ඉස්සරහට බලමු මොකද්ද මේ array කියන්නේ කියලා. ඊට පස්සේ ස්පේස් එකක් තියලා මේ array එකට නමක් දෙනවා. ඊට පස්සේ අපිට තියෙන මේ string array එකට නමක් දෙන්න. ඉතින් ඕගොල්ලන්ට මෙතනදී කැමති නමක් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මේ main method එකේදී use කරන string array එකට සම්ප්‍රදායක් විදියට ගොඩක් Java developersලා use කරන්නේ args කියලා. ඉතින් මම මෙතනදී ඒ සම්ප්‍රදායික නාමම use කරනවා. හැබැයි මේක අනිවාර්ය නෑ. ඕගොල්ලන්ට කැමති නමක් use කරන්න පුළුවන්. ඊට පස්සේ brackets වහගෙන curly braces open කරනවා. ඉතින් මම මේ විදිහට main method එක ලියාගත්තා. ඉතින් දැන් අපිට තියෙන්නේ hello world කියන එක print කරගන්න විතරයි. ඉතින් Java programming වලදී console output එක ගන්න method දෙකක් තියෙනවා. එකක් තමයි system.out.println කියන එක. අනිත් එක තමයි system.out.print කියන එක. දැනට මම එක method එකක් use කරලා මේ print out එක අරන් ඔයගලන්ට පෙන්නන්නම්. අපි ඉස්සරහට බලමු print ln කියන්නේ මොකද්ද? ඒ වගේම print කියන්නේ මොකද්ද? මේ දෙක අතර වෙනස මොකද්ද කියලා. හැබැයි මෙතනදී මම print ln කියන method එක use කරලා ඔයගලන්ට පෙන්නන්නම් hello world කියන output එක අරගෙන. ඉතින් මම මේ විදිහට system capital S වලින් පටන් ගන්නෙ. ඊට පස්සේ dot එකක් තියලා out කියලා ලියනවා. ඊට පස්සේ මම dot එකක් තියලා print ln කියලා type කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට brackets දෙකක් දාගෙන ඒක ඇතුලේ double quotation දාගෙන ඒකත් ඇතුලේ hello world කියලා ලියා ගන්නවා. සමහර විට ඔයගොල්ලෝ මේ programming වලට beginner කෙනෙක් නම් ඇයි double quotation දැම්මේ කියලා confuse වෙන්න පුළුවන්. ඉතින් මේක මම දැම්මේ මේ hello world කියන එක string එකක් කියලා මේ Java program එකට හංගවන්න. එහෙම නැත්නම් මේ program එක error වෙනවා. ඉතින් ඔයගලන්ට තාම idea එකක් නැත්නම් දැනට මෙහෙම ලියනවා කියලා විතරක් මතකේ තියාගන්න. අපි ඉස්සරහදී කතා කරනවා data types ගැන. එතනදී ඔයගලන්ට තේරෙයි අපි ඇයි මේ විදියට double quotation දාලා ලියාගන්නේ කියලා. එතකන් දැනට මේ විදියට මතක තියාගන්න. ඊට පස්සේ අන්තිමට semicolon එකක් දාලා අපේ code line එක ඉවර කරනවා. ඉතින් සුබ පැතුම් ඔයගොල්ලෝ පළවෙනි Java program එක ලියලා ඉවර කරා මේ විදියට. දැන් අපිට තියෙන්නේ මේ project එක run කරන්න විතරයි. හැබැයි first time project එක run කරනකොට මුලින්ම අපිට මේ සිද්ධ වෙනවා මේ project එක build කරන්න. ඉතින් කොහොමද මේ Java project එක build කරන්නේ? මේ IntelliJ IDEA එකේ උඩ තියෙන navigation එකේ build කියලා option එකක් තියෙනවා. ඉතින්
ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ තියෙනවා build project කියලා එකක්. ඒක උඩ ක්ලික් කරගන්න. එතකොට ක්ලික් කරගත්ත ගාම ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ project එක build වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ build වෙලා ඉවරුනට පස්සේ අපිට තියෙන project එක run කරන්න විතරයි. ඉතින් අපි දැන් බලමු කොහොමද project එක run කරන්න කියලා. ඉතින් ඒකත් මේ navigation එකේම තියෙනවා run කියලා එකක්. ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා run කියලා එකක්. ඒක උඩ ක්ලික් කරගන්න. ඉතින් මෙතනදී අහනවා hello world කියන එක run කරන්නද කියලා. ඒ කියන්නේ අපි මේ hello world කියන program එක ලියපු class එක run කරන්නද කියලා තමයි මෙතනදී අහන්නේ. ඉතින් මේ hello world කියන එක උඩ double click එකක් දෙන්න. මොකද අපි මෙතනදී hello world කියන එක run කරගන්න ආපු නිසා. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට පල්ලෙහෙන් output එක එනවා hello world කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මොනවද කරේ කියලා සාරාංශයක් විදිහට කිව්වොත් අපි මුලින්ම බැලුවා කොහොමද ප්‍රෝග්‍රෑම් එක ලියන්නේ කියලා. ඊට පස්සේ මේ ප්‍රෝග්‍රෑම් එක ලියලා ඉවරුනාට පස්සේ කොහොමද මේක බිල්ඩ් කරගන්නේ කියලා බැලුවා. ඊට පස්සේ අපි බැලුවා කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක රන් කරන්නේ කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු මේ Java ප්‍රෝග්‍රෑම් එකේ තියෙන parts එකින් එක සවිස්තරාත්මකව.